My computer YouTube channel එකත් එක්ක හොයාගෙන ස්ක්‍රැච් යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා my computer YouTube channel එකට. අද මම කරන්න යන්නේ ස්ක්‍රැච් ගැන ගිරාපු වීඩියෝ එකේ දෙවෙනි කොටස. ඉතින් තාමත් මගේ පළවෙනි ස්ක්‍රැච් වීඩියෝ එක බලන්න නැත්නම් දැන් මම ගිහිල්ලා ඒක බලලා ඉන්න. බලලා ඔයාගේ කම්පියුටරේට ස්ක්‍රැච් ඉන්ස්ටෝල් කරගෙන මේ විදිහට හදාගෙන ඉන්න. දැන් මාත් එක්ක දැන් තාමත් මාත් එක්ක හොලා නැති යාළුවෝ ඉන්නවා නම් දැන් මාත් එක්ක subscribe කරලා like එකක් දාලා comment එකක් දාලා මාත් එක්ක අහුවෙන්න. ඒක මට ලොකු හයියක්. එහෙනම් අපි අද දෙවෙනි වීඩියෝ එකට යමු. මම මේ විදිහට scratch open කරගන්නවා. ඔව් අපේ පළවෙනි sprite මෙතන මේ විදිහට ඉන්නවා. මම මේ sprite එකම අද පාඩමටත් තෝරගන්නවා. අද මම කියා දෙන්න යන්නේ අපේ keyboard එකේ keys පාවිච්චි කරලා කොහොමද අපේ sprite එක control කරන්න කියලා. අපි ඒකට පාවිච්චි කරනවා මේ මෙතන අපිට option එකක් දෙලා when space key pressed කියලා. මේ මේක මම මේ එළියට ඇදලා ගන්නවා. දැන් බලාගන්න මේ මෙතන අපිට කැමති key එකක් මෙන්න මෙතනින් දෙන්න පුළුවන්. ඔව් මම key එකක් විදිහට මෙන්න මේක select කරන්නම්. right arrow එක මම select කරනවා. හරි දැන් මම මේ මෙතනට ගිහිල්ලා right arrow එක press කරපුවාම මගේ sprite ඍණ 10ක් exchange expire ඍණ 10 ධන 10ක් change වෙනවා. මම මේ විදිහට මේක දීලා මම දැන් right arrow එක press කරලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති අපේ sprite මේ විදිහට move වෙනවා. දැන් ඔයාලා බලන්න right arrow එක press කරපුවාම විතරයි මේ sprite මේම move වෙන්නේ. වෙන කිසිම ක්‍රියාවක් press කරපුවාම අපිට මේ sprite move වෙන්නේ නැහැ. දැන් අපිට මෙතන මම මේ තවත් කී එකකට මේ A කියන කී එක දෙන්න. දැන් අපිට A කියන කී එක press කරපුවාම බලා ගන්න පුළුවන් මේ විදිහට යනවා. වෙන කිසිම ක්‍රියාවක් press කරපුවාම නැහැ. තව මෙතන මෙන්න මෙතන any key කියලා දෙනවා. any එක දුන්නාම අපිට ඕන key එකක් press කරපුවාම මේ sprite මේ විදිහට move කරන්න පුළුවන්. ඊළඟට දැන් මම මේක මෙහෙම right arrow එකට දෙන්නම්. මොකද x ධන 10ක් change වෙනකොට අපිට බලා ගන්නනේ x අක්ෂාංශ 10 10 10 10 තමයි මේක ධන පැත්තට change වෙන්නේ. මම මෙතන බැරි වෙලාවක් දැන් මෙතන මම දෙනවා ඍණ 10. ඍණ 10 දීලා මම මේක ඍණ 10 දීලා මේක කරපුවාම ඔයගොල්ලෝ බලන්න පුළුවන් right arrow එකමයි දීලා තියෙන්නේ. right arrow එක press කරපුවාම දකුණට නෙමෙයි වමට තමයි යන්නේ. මොකද මම මෙතන දීලා තියෙන්නේ ඍණ 10 අන්දා. ඒක ඍණ පැත්තට අඩු වෙවි තමයි යන්නේ. ඊළඟට මම මේක මේ විදිහටම duplicate කරගන්නවා. කරගෙන මම මෙතනින් තියාගෙන දැන් අපි දන්නවා මේක වමට යවන හැටි. ඒක ඍණ දුන්නාම වම් පැත්තට යනවා. මම දැන් මෙතන right arrow එකට ධන 10ම දීලා මේක ඍණ 10 කරලා මේක left arrow එකට දෙනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙයාව මේ දෙපැත්තට මේ විදිහට අපිට change කරගන්න පුළුවන්. මේ විදිහට මේ දෙපැත්තටම යනවා. ඊළඟට දැන් මම මේක ආයෙ duplicate කරගන්නවා. duplicate කරගන්නේ මම මෙතනින් යනවා. event ගිහිල්ලා මම ආයෙ මේ විදිහට එකක් මෙතනින් ඇදලා තියෙනවා. තියලා මම මෙතනට දැන් මට ඕනේ මේ sprite උඩටයි පහළටයිත් මට move කරගන්න ඕනේ. උඩටයි පහළටයි move කරගන්න මම මෙතන දෙනවා. දැන් උඩට යන්න ඕන හන්ද up arrow එක දෙනවා. up arrow එක දීලා මෙතනින් අපිට උඩට යන්න ඕනේ. මම දැන් උඩට යන්න මෙතන x අක්ෂාංශ දීලා හරියන්නේ නැහැ. මම දැන් නිකමට ඔයගොල්ලන්ට මේ මෙතනින් දාලා පෙන්නන්න up arrow එක press කරාට ඔය x අක්ෂාංශ දීලා හරියන්නේ නැහැ. මෙයාට මේ වටේට කහ පාටින් දිලිසෙන වගේ එකක් වෙන්නේ. වටේට බායක border එකක් යනවා වගේ පේනවා. ඒකෙන් පේන්නේ මේ කෝඩ් එක රන් වෙනවා කියන එක. දැන් මේ කෝඩ් එක රන් වෙනකොට යන්නේ මේ විදිහටමයි. මම up arrow එක press කරා. right arrow එක press කරාමත් එහෙමම යනවා. දැන් අපිට ඕනේ උඩට යන්න. එතකොට x අක්ෂාංශ නෙමෙයි change වෙන්න ඕනේ y අක්ෂාංශ. මේ උඩ පැත්තට තියෙන්නේ y අක්ෂාංශ. හරහට තමයි x අක්ෂාංශ තියෙන්නේ. ඔයගොල්ලෝ මේ මෙතන බලා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ හන්ද මම දැන් මේක අයින් කරලා මෙන්න මෙතනින් change y by කියන එක ඇදලා මෙතනට දානවා. දැන් අපිට මම මේ sprite පාතින් තියා ගන්න. දැන් අපිට මේ උඩ කී එක උඩ up arrow එක press කරපුවාම මේකව මේ පූසව අපිට උඩට යවා ගන්න පුළුවන්. ඒ වුණාට දැන් අපි හරි දැන් උඩටත් යනවා වමටත් යනවා දකුණටත් යනවා. තව අපිට යන්න ඕනේ පාතට යන්න මම මේක duplicate කරගන්නවා. duplicate කරලා මෙතනින් තියලා දැන් අපිට up arrow එක මේ දෙන්න ඕනේ down arrow එක
down arrow එක දීලා මෙන්න මෙතනින් change y by ධන 10 දීලා හරියන්නේ නැහැ. මම මේක දැන් ධන 10 කියලා දුන්නොත් දැන් බලා ගන්න පුළුවන් down arrow එක press කරාත් උඩට තමයි මේ පුසාව යන්නේ. ඒ හන්දා අපිට පාතට එන්න ඕනේ හන්දා ඍණ 10 දෙනවා. ඍණ 10 දීලා දැන් මම මේ sprite මේ විදිහට තියාගෙන දැන් මම key වලින් හැම තැනකටම අපිට යවා ගන්න පුළුවන් මේ විදිහට හැම පැත්තකටම අපිට මේ sprite යවා ගන්න පුළුවන්. ඔන්න දැන් පාදට දකුණට උඩට වමට මේ හැම පැත්තකටම අපිට දැන් මේ sprite යවා ගන්න පුළුවන්. ඇත්තටම මේ පාඩම මම ගෙනාවා දැන් අපොන්ඩ එකක් දාමු. නිකන් ලස්සන නිකන් නැත්තම් පිටිපස්ස කැතයි වගේනේ. ඒ හන්දා background එකක් දාලා අපි මේක ලස්සන කරගමු. මම හිතනවා මොකක්ද අපි දාන background එක අපි මේ අහස දාමු. blue sky අහසෙන් හැම පැත්තකටම යන්න පුළුවන්. මේක මේ විදිහට දෙන්න කොකෝ හයියු ලානේ පාට මේ විදිහට මම හැම තැනම ඒක අපිට දැන් වැඩි දුර ක්ලික් කරන්න බෑ. මම මේ ස්ප්‍රයිට් ගේ සයිස් එකත් මෙතනින් චේන්ජ් කරගන්න. මම මේක 50 දෙන්නම්. 50 දීලා පොඩි කරගමු. පොඩි දැන් අපිට යම හැම පැත්තකටම මේක චේන්ජ් කරන්න පුළුවන්. ඇත්තටම ඔයගොල්ලන්ට පොඩි අයිඩියා එකක් හරි මේ ස්ක්‍රැච් ගැන තියෙනවා නම් දැන් ඔයාලට සිම්පල් ගේම් එකක් වුණත් හදා ගන්න පුළුවන්. මම ඒ ගැන ඉස්සරහට වීඩියෝ එකක් ගේනවා. මේ වගේ සිම්පල් ගේම් එකක් වුණත් හදා ගන්න පුළුවන්. දැන් මම මෙතනට මේක තවත් ඩිසයින් කරගන්න වෙන්ට්ලි මෙයාව මෙන්න මේ මෝෂන් වලට ගිහිල්ලා මේක කොඩිය ක්ලික් කරපුවාම මෙයාව එන්න ඕනේ කොහේ හිටියත් කොතැනක හිටියත් මේ ස්ප්‍රයිට් වෙන්න ඕනේ x0 y0 වලට. ඒ කියන්නේ හරි මැද්දට. හරි මැද්දට එනවා කියන්නේ මේ මෙතන මැද්දට අපිට මේ ස්ප්‍රයිට් එනවා. ආවා. දැන් චේන්ජ් කරලා හිටියා. හරි එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා දෙන රත් පාට subscribe button එක ඔබලා මාත් එක්ක එක්කහුව වෙන්න. තාමත් මාත් එක්ක subscribersලා 21ක් විතර එක්කහුවලා ඉන්නේ. දැන්ම මාත් එක්ක like එකක් දාලා comment එකක් දාලා එක්කහුව වෙන්න. ඉස්සරහට මේ වගේ වීඩියෝ බලා ගන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් බොහෝ දුරට බලාපොරොත්තු වෙනවා. simple game එකක් ගේන්න ලැබෙන ප්‍රතිචාර අනුව. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.